ඔයා මීට කලින් Ben 10 Power Trip කියලා ගේම් එකක් ප්ලේ කරලා තියෙද? ඉතින් ඔයා Ben 10 fan කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා ප්ලේ කරලා තියෙන්න ඕන ගේම් එකක් තමයි මේ Ben 10 Power Trip කියන්නේ. ඉතින් මේ ගේම් එක මොකද්ද කියලා දැනගන්න අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් ටයිප් ගේම් එකක්. ඉතින් ඒ වගේම මේක අනිත් Ben 10 games අතර බලනකොට හොඳම ගේම් එක විදියට අපිට හඳුන්වන්න පුළුවන්. මොකද කිව්වොත් වෙන ගේම් වල නැති ලස්සන ස්ටෝරි ලයින් එකක් වගේම ගොඩක් ලස්සන ෆීචර්ස් මේකේ අපිට දැක ගන්න ලැබෙනවා. වගේම මේ ගේම් එක තුළදී අපිට ගොඩක් ඒලියන්ස්ලා දැක ගන්න ලැබෙනවා. ඉතින් මේ ගේම් එක 2020 ඔක්තෝබර් 9 වෙනිදා තමයි රිලීස් කරලා තියෙන්නේ. ඉතින් මේ දින මේ රිලීස් කරන ගේම් එක අපිට PC වගේම PlayStation හරහා වුණත් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ ගේම් එකේ ස්ටෝරි ලයින් එක පැත්තට අපි හැරුණත් මේකේ ප්‍රධාන වශයෙන්ම වෙන්නේ හෙක්ස් කියන මැජිෂියන්ට එරෙහිව බෙන් 10 කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ බෙන් 10 මේ හෙක්ස් කියන මැජිෂියන්ට එරෙහිව වැඩ කරන අතරතුරේදී මෙයාට මැක්ස් සීයා, ග්වෙන්ගේ වගේම කෙවින්ගේ පවා සහාය ගන්න වෙනවා. ඉතින් මේ ගේම් එකේ ග්‍රැෆික් ගැන බැලුවොත් මේක කාටුන් ස්ටයිල් විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ ගේම් එකේ රියලිස්ටික් විදිහට ග්‍රැෆික් නෑ. ඒ වුණාට මේ ගේම් එක ප්ලේ කරන්න නම් හොඳයි. ඉතින් ඒ වගේම මේ ගේම් එක ඕපන් වර්ල්ඩ් ගේම් එකක් නිසා අපිට මේකේ තියෙන ඕන තැනක යන්න පුළුවන්. ඒ වගේම මේ ගේම් එක ඇතුළත ඉන්න ඒලියන්ස්ලා ගැන කතා කරොත් හීට් බ්ලාස්ට්, ෆෝර් ආම්ස් වගේම තව ගොඩක් ඒලියන්ස්ලා අපිට දැක ගන්න පුළුවන්. ඔයාලා මේ ගේම් එකේ ගේම් ප්ලේ එකක් බලන්න කැමති නම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න.